සොක්ස්මාන් පැනල් එක සම්පූර්ණයෙන්ම ඩැමේජ් වෙලා තියෙනවා. ඒ වගේම මේ ටයර් එක ගිහිල්ලා වැදිලා තියෙනවා ඒ පෝස්ට් එකේ යට කොටසේ. ඉතින් ඇතුලෙන් කඩාගෙන ගිහිල්ලා තියෙනවා. ඇතුලෙන් ඇදිලා තියෙනවා. ඒ වීල් කවරස් එක ගිහිල්ලා වැදිලා සම්පූර්ණ ෆුල් පේන්ට් එකකට යන්න බලාපොරොත්තු වෙනවා අපේ සේවකයන්. මේ වාහනේ ඔබ හිතන්නේ අපි නිවැරදිව හදයි. ඔන්න වැඩේ කරන ගමන් තියෙන්නේ ඉතින් ගුඩු වෙන්න වැදිලා තිබුණේ ඔන්න දැන් චැසි එක රිපෙයාර් එක කරලා දැන් තමයි ඇත්තටම ඔන්න බොඩි එකේ රිපෙයාර් එක අපි කරන්න යන්නේ. මේ ජොබ් එකක් බාරගත්තොත් හරියටම නිවැරදිව ජොබ් එක කරනවා.